At Oxford College of Business, we offer world-class business qualifications awarded by some of the best universities in the world. That's because all we do, all we are, is business education. ඇතිමලේ වැව ප්‍රාදේශීය රෝහලේ පවතින හෙද හිඟයට විසඳුමක් ලබා දෙන මෙන් ඉල්ලමින් රෝහලේ හෙදියක් සහ හෙද නිලධාරියෙක් ඊයේ උපවාසයක් ආරම්භ කළා. නමුත් බලධාරීන්ගෙන් මෙතෙක් විසඳුමක් නොලැබුණු හේයින් අදත් ඔවුන් උපවාසයේ නිරත වනවා. අපි ඉල්ලුවේ අපට විතර සාධාරණයක් ඉෂ්ටවන ඉල්ලීමක් නෙවෙයි. ජනතාව වෙනුවෙන්ම සාධාරණයක් ඉෂ්ටවන ඉල්ලීමක්. එම ඉල්ලීම ලැබෙන තුරු අපි අඛණ්ඩ උපවාසයෙන් නිරත වෙනවා. මේ වන විට අපිට විසඳුමක් ලැබිලා තියෙනවා. පැය 6ක සේවා මුරේ අවසන් කළා ඔෆ්ලා යන්න පුළුවන් කියලා. නමුත් ඒ තුලින් අපේ නිදහස ලැබෙනවා. ගමට සහ රෝගීන්ට ලොකු අසාධාරණයක් වෙනවා. ඒ නිසා අපිට මේ දීපු තීරණයට එකඟ වෙන්න බෑ. උපවාසය සම්බන්ධයෙන් අදහස් දක්වමින් රෝහල් කමිටුවේ ලේකම්වරයා සඳහන් කළේ අද දිනය තුළ සාධාරණ විසඳුමක් නොලැබුණහොත් හෙට සිට ජනතාවද ඊට සම්බන්ධ කරගන්නා බවයි. විසඳුමක් ලැබුණට ඒක අපිට පිළිගන්න බෑ. ඒ විසඳුමට මේ වුණොත් එමේ අපේ රෝහල වහන් වෙන්නේ. ඒ නිසා අපිට පිළිතුරක් නොලැබුණොත් ජනතාවත් එක්ක අපි පාට වෙනවා. මේ සම්බන්ධයෙන් ඌව පළාත් සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂවරියගෙන් අප කළ විමසීමකදී ඇය පැවසුවේ ඌව පළාත තුළ විශාල හෙද හිඟයක් පවතින බැවින් අලුතින් සේවයට පැමිණෙන හෙද නිලධාරීන් අතරින් එක් අයෙකු රෝහලට ලබා දීම සඳහා ප්‍රදේශයේ සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂවරයාට උපදෙස් දී ඇති බවයි.